Hi angels. මොන ක්‍රීම් එක මොන ප්‍රොඩක්ට් එක කොබමන මිල ගණන් වලින් අධික ෆේස් ක්‍රීම් එකක් එහෙම නැත්නම් බියුටි ප්‍රොඩක්ට් එකක් යූස් කරත් ඇයි අපේ ස්කින් එක ග්ලෝ නොවුනේ? ඇයි අපේ ස්කින් එක පැහැපත් නොවුනේ? අපි යටින් සිදුන වැරදි මොනවාද? ඒ වැරදි අඩුපාඩු හදාගෙන අපි යූස් කරන මොයිස්චරයිසර් එකෙන්ම කොහොමද ග්ලෝ ලුක් එකක් ගන්නෙ? ඉතින් ඒ වැරදි අඩුපාඩු මොනවද? මෙන්න මේ හැම දෙයක්ම ගැන තමයි අද වීඩියෝ එක. මුලින්ම කියන්න අපේ ස්කින් ටයිප් එක ගැන හරි අවබෝධයක් නොදැනුවත්කම නිසා ක්‍රීම් භාවිතා කිරීම. ඉතින් ඇත්තටම ඔයාලා දන්නවා අපේ ස්කින් එක ටයිප් එක මුලින්ම අඳුර ගන්න ඕන. එහෙම නැතුව අපි මොන ප්‍රොඩක්ට් එක කොච්චර මිල ගණන් වලින් අධික ප්‍රොඩක්ට් එකක් යූස් කරත් අපිට නිසි ප්‍රතිඵල ලබා ගන්න බෑ. ඒ කියන්නේ අපිට තියෙන oily skin එකක්ද, dry skin එකක්ද, combination, normal. ඉතින් sensitive මෙන්න මේ skin type වලට අනුව අපේ skin එක මොකක්ද කියලා නිවැරදිව දැනගන්න නැතිව ඔන්න අපි මොන ප්‍රොඩක්ට් එක කොච්චර මිල ගණන් අධික දෙයක් යූස් කරත් අපිට නිසි ප්‍රතිඵල ගන්න බැහැ. දැන් අපි හිතමු අපිට oily skin එකක් තිබිලා අපි dry skin එකකට පාවිච්චි කරන moisturizer එකක් යූස් කරොත් මොකද වෙන්නේ? අපේ skin එකේ තව oily ගතිය වැඩි වීම තමයි සිද්ධ වෙන්නේ. අපිට dry skin එකක් තිබිලා අපි oily skin එකකට තියෙන cream එකක් use කරොත් මොකද වෙන්නේ? ඉතින් එතෙන්දී අපේ skin එකේ dryness එක තවත් වැඩි වීම විතරයි සිද්ධ වෙන්නේ. මොකද oily skin එකක් තියෙන කෙනෙක්ට එන cream එකක oily පාලනය කරන ගමන් තමයි මේ moisturizer එක අපිට ලබා දෙන්නේ. ඉතින් ඔන්න ඔය කාරණා නිසි අවබෝධයක් නැතිව ක්‍රීම් භාවිතා කිරීම මගින් ගොඩාක් ඔන්න ඔය වගේ කරුණු වලට මුහුණ පාන්න සිද්ධ වෙනවා. ඉතින් ගොඩක් කට්ටිය කියනවා මේ ප්‍රොඩක්ට් එක කොච්චර මිල ගණන් අධික වුණත් මගේ මුණ තවත් dry වුණා. මගේ මුණ තවත් oily වුණා. මගේ තවත් කුරුලෑ ආවා. ඉතින් මෙන්න මේකට හේතුව තමයි skin type එක නිසාකාර නොදැනුවත්කම හින්දා ක්‍රීම් භාවිතා කිරීම. ඒ වගේම ගොඩක් කට්ටිය කරන වැරද්දක් තමයි අපේ මුහුණ හොඳින් පිරිසිදු කරන්නේ නැති. ඉතින් මුහුණේ නිතරම කුණු දූවිලි රැඳෙනවා. කුණු දූවිලි හොඳින් ඉවත් කරන්නේ නැතිව අපිරිසිදු මුහුණට ක්‍රීම් එක ආලේප කිරීම. ඉතින් මෙතෙන්දිත් අපිට නිවැරදි ප්‍රතිඵල ලබා ගන්න බැරි වෙනවා. ඉතින් අපි අපේ ස්කින් ටයිප් එකට අනුව මොන යම් ප්‍රොඩක්ට් එක භාවිතා කරත් ක්‍රීම් එකක් හෝ ෆේස් වොෂ් එකක් හෝ ක්ලෙන්සර් එකක් හෝ මොන එක යූස් කරත් ස්ක්‍රබ් එකක් අපේ ස්කින් ටයිප් එකට අනුව තමයි අපි මේ ප්‍රොඩක්ට් එක මිලදී ගන්න ඕන. ඉතින් ඔයාලට පුළුවන් වගේ ස්කින් ටයිප් එක අනුව ෆේස් වොෂ් එකක් හෝ ක්ලෙන්සර් එකක් යූස් කරලා මුහුණේ තියෙන කුණු දූවිලි බැක්ටීරියා හොඳින් ඉවත් කරලා ඊට පස්සේ ටෝන් එකක් ඇප්ලයි කරලා ඉවර වෙලා ඔන්න ඔයාගේ මොයිස්චරයිසර් එක ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී ඔයාලට ෆේස් ක්‍රීම් එක ඇප්ලයි කරන්න පුළුවන්. මේ ස්ටෙප් ටික උදෑසන රාත්‍රියේ කරන්න පුළුවන්. ඒ වගේම උදෑසනට සහ රාත්‍රියට ස්කින් රූටීන් එකක් අනුගමනය කිරීම. ඒ තමයි ඔයාලට පුළුවන් ස්කින් ටයිප් එක අනුව මම නම් කැමති ෆේස් වොෂ් එකකට යනවට වඩා මොකද ෆේස් වොෂ් වල පෙඳ ගතිය එනවා. ඒ කියන්නේ pH එකක් තියෙනවා යම් කිසි ප්‍රමාණයක. ඉතින් ඔයාලට පුළුවන් ක්ලෙන්සර් එකක් යූස් කරන්න ස්කින් ටයිප් එකට අනුව. මොකද ක්ලෙන්සර් එකට මම කැමති මම යූස් කරන්නේ ක්ලෙන්සර් එකක්. මොකද ක්ලෙන්සර් එකෙන් අපේ ස්කින් එකේ තියෙන කුණු දූවිලි බැක්ටීරියා හොඳින් ඉවත් කරනවා වගේම ස්කින් එක මොයිස්චර් කිරීමේ ස්කින් එකේ තෙතමනි රැක ගැනීමේ හැකියාව ක්ලෙන්සර් එකට තියෙන. ඉතින් උදෑසනටත් රාත්‍රියටත් ක්ලෙන්සර් එකක් යූස් කරලා ඊට පස්සේ විනාඩියක පමණ කාල සීමාවක් ආකාරව පිරිසිදු කරගෙන සාමාන්‍ය ජලයෙන් හොදලා ඉවත් කරලා ඔයාලට පුළුවන් ටෝන් එකක් ඇප්ලයි කරන්න. ඉතින් මෙතෙන්දී මම ගොඩක් කැමති ටෝන් එක විදිහට රෝස් වෝටර් එකක් යූස් කරනවා නම් මොකද රෝස් වෝටර් එකෙන් ගොඩක් බෙනිෆිට්ස් අපේ ස්කින් එකට ලබා ගන්න පුළුවන්. මම ඉගෙන වීඩියෝ එකක් කරලා ඇති. ඔයාලට බලන්න මේ වීඩියෝ එකේ පස්සේ වීඩියෝ එක බලන්න. මොන ක්‍රීම් එක යූස් කරත් අපි හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න නම්
මුහුණේ මැරුණු සෛල ඉවත් කරන්න ඕන. එක්ස්ෆොලියේටින් කරන්න ඕන. ඒ කියන්නේ මුහුණ හොඳින් ස්ක්‍රබ් කරන්න ඕන. ස්ක්‍රබ් කිරීම ගැන කතා කරද්දී එතෙන්දිත් අපේ ස්කින් ටයිප් එකට අනුව තමයි අපි ස්ක්‍රබ් එක තෝරගන්න ඕන. මෙතෙන්දී හර්බල් ස්ක්‍රබ් එකකට යනවා ගොඩාක් හොඳයි. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් අපි ස්ක්‍රබ් එකක් යූස් කරන්නේ උපරිම සතියේ දෙපාරයි. ඊට වඩා යූස් කරන්නේ සතියට එකපාරක් කිරීම ප්‍රමාණවත්. ඉතින් ස්ක්‍රබ් එක දිගින් දිගටම කිරීම මගින් අපේ ස්කින් එක ඩැමේජ් වෙන්න පුළුවන්, හීරෙන්න පුළුවන්. කට වටේ නහය වටේ වගේ තැන් නොදැනුවත්කම හින්දා ස්ක්‍රබ් කිරීම මගින් ඒ තැන් කළු වෙන්න පුළුවන්. මොකද ඒවත් අපි කරන වැරදි. ඉතින් සතියට එකපාරක් හෝ දෙපාරක් ස්ක්‍රබ් කිරීම ප්‍රමාණවත්. මෙතෙන්ද ඔයාලට පුළුවන් ගෙදරදී මං කරලා ඇති හාල් පිටි ස්ක්‍රබ් එකක්. ඒක නම් ගොඩාක් හොඳ ඕනම ස්කින් ටයිප් එකකට මැච් වෙනවා. ස්කින් එකේ ග්ලෝ කරගන්නත් පුළුවන්. ඉතින් අන්න ඒ වගේ ස්ක්‍රබ් එකක් කරන්න ඕන සතියකට සැරයක්. එතකොට අපේ මුහුණේ තියෙන මැරුණු සෛල හොඳින් ඉවත් කරගන්න පුළුවන්. ඉතින් අපි මොන ක්‍රීම් එක යූස් කරත් අපේ ස්කින් එක කොච්චර ග්ලෝ වුණත් වැඩක් නැහැ. අපි හිරු එළියෙන් අපේ හැම ආරක්ෂා කරගන්නේ නැත්නම්. ඉතින් මේකට කුඩයක් විතරක් යූස් කරලා මදි. ඔන්න ඔයාලට පුළුවන් ඔයාලගේ ස්කින් ටයිප් එක අනුව sun protect එකක් යූස් කරන්න. ඉතින් මෙතෙන්දී HPF 50ට වැඩි sun product එකක් යූස් කරනවා නම් ගොඩාක් හොඳයි. මොකද එතකොට අපේ ස්කින් එක අධික හිරු රශ්මියෙන් ආරක්ෂා කරගන්න. ඉතින් ඔන්න හැමදාමත් කියනවා වගේ පිටින් ආලේප කරනවා වගේම අපි හැම ශරීරයේ අභ්‍යන්තරෙනොත් අපේ හැම ගැන සැලකිලිමත් වෙන්න ඕන. මෙතෙන්දී දවසට ප්‍රමාණවත් ලෙස වතුර, පළතුරු, එළවලු ඒත් එක්කම සමබර ආහාර වේලක් ගැනීම තමයි වඩාත් වැදගත් වෙන්නේ. මාසෙකට සැරයක් හෝ මාස දෙකකට සැරයක් ක්ලීන් අප් එකක් කිරීම. ඉතින් මෙතෙන්දී බොරුවට සැලොන් එකකට ගිහිල්ලා අපේ අතේ තියෙන මුදල් වියදම් කරන්න ඕන නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මගේ channel එක හරහාම herbal දේවල් අපිට එදිනෙදා ජීවිතයේදී ලැබෙන දේවල් වලින් කොහොමද හොඳින් ක්ලීන් අප් එකක් කරගන්නේ, කොහොමද ස්කින් එක ග්ලෝ කරගන්නේ කියලා මම ඉදිරියේදී කියන්නම් මේ සතිය ඇතුළත. ඉතින් ඔයාලට පුළුවන් ඒ පියවරවල් ටික කරලා හොඳින් ක්ලීන් අප් එකක් කරගන්න මාසෙකට සැරයක් හෝ මාස දෙකකට සැරයක්. ඉතින් එතෙන්දෙත් අපේ ස්කින් එකට හොඳ පෝෂණයක් ලැබෙනවා වගේම ස්කින් එක ග්ලෝ කරගෙන ස්කින් එක පෝෂණීය විදිහට රැක ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ කියපු ස්ටෙප් ටික අනුගමනය කිරීම මගින් ඔන්න ඔයා යූස් කරන මොන ක්‍රීම් එක වුණත් ඔන්න ඔයාට නිවැරදි ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. අද තරුණ පරපුරට වෙලා තියෙන ලොකු ගැටලුවක් තමයි ඇත්තටම ගොඩාක් YouTubersලා ඉන්නවා නේද? ඉතින් ඒ කට්ටිය යාලන්ට ලැබිච්ච ප්‍රතිඵලත් එක්ක ඉතින් මොන වීඩියෝ එකෙන් වීඩියෝ එක අලුත් ප්‍රොඩක්ට්ස් ගැන හඳුන්වලා දෙනවා. ඉතින් මාත් එක්ක ඉන්දිය කෙනෙක් නම් ඔයා දන්නවා මම දිගටම යූස් කරන එකම ප්‍රොඩක්ට් එක. අපේ ස්කින් එකට ගැලපෙන්න ප්‍රොඩක්ට් තමයි අපි යූස් කරන්න ඕන. මේ channel එකේ කෙනා මේක හොඳයි කිව්වා කියලා ක්‍රීම් එකක් අරගෙන ඊළඟ එක බලද්දි නෑ මෙයාක්වා මේක හොඳයි කියලා වෙන ක්‍රීම් එකක් අරගෙන එහෙම කරන්න එපා. සතියෙන් සතිය ක්‍රීම් මාරු කරන්න යන්නත් එපා. ඕනෙම ක්‍රීම් එකක් මම දෙදි කියන්නේ බ්ලීචින් අඩංගු නැති ඕනෙම ක්‍රීම් එකක් අපේ ස්කින් එකට හොඳින් උරාගෙන ස්කින් එක පැහැපත් කරලා ස්කින් එකට ග්ලෝ එකක් ලබා දෙන්න නම් සාමාන්‍යයෙන් සති 2-3 අතර කාල සීමාවක් යනවා. ඉතින් ඒ හින්දා ඉක්මන් වෙන්න එපා. ස්ටෙප් ටිකක් තියෙනවා. අනික එක තමයි ඉක්මනින් සුදු වෙනවා කියන්නේ අනිවාර්යයෙන්ම දවසින් දෙකකින් ගාපු ගමන් සුදු වෙනවා කියන්නේ ඒකේ තියෙන බ්ලීචින් එක්ක මර්කරි අඩංගු ක්‍රීම් එකක්. ඒ වගේ දේවල් වලට රැවටෙන්න එපා. ස්කින් එක ඩැමේජ් කරගන්න එපා. ඉතින් ඔය මේ කියපු ස්ටෙප් ටික නිවැරදිව අනුගමනය කිරීම මගින් ඔන්න ඔයාලට පුළුවන් හැමදාම ස්කින් එක ග්ලෝ කරගෙන తాවකාලිකව නෙමෙයි දීර්ඝකාලීනව පැහැපත් සමකට උරුමකම් කියන්න. ඉතින් එහෙනම් එන්ජොය් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් එනකම් පරිස්සමෙන් සතුටින් ඉන්නවනේ. ගිහින් එන්න.